ඒ මේ මුදිද? අම්මා කංචු කියන්නේ ඔව්. ඔයා කියපු හින්දා මාක් 2 එකක් ගත්තා. ඒත් අර මේ ෆිල්ම් වල වගේ මේ ඩ්‍රිෆ්ට් එන්නේ නෑනේ. එහෙම මේ ඔය කියන විදියට ස්ටොක් තියාගෙන ඩ්‍රිෆ්ට් කරන්න බෑ මචං. සාමාන්‍යයෙන් 2JZ එකක් 1JZ එකක් බස්සලා R154 gear box එකක් දාලා මැනුවල් කරලා ඊට පස්සේ සාමාන්‍යයෙන් ලින්ක් ECU එකක් දාලා ලින්ක් ECU storm එකක් දාලා ටියුන් කරලා ස්ට්‍රේට් පයිප් කරලා පැට ගොඩක් තියෙනවා කරන්න. ආ මේ හරි එහෙනම් මං ඒ ටික වර්ක්ෂොප් එකට දාලා කරගෙන එන්නම්. ආයෙ. මේ මුදිද? ඔයා කියපු ඔක්කොම ටික කරා. ඒ තාම ඩ්‍රිෆ්ට් එන්නේ නෑ නේ අර ෆිල්ම් වල වගේ එහෙම එන්නේ නෑ. ඩ්‍රිෆ්ට් එන්නේ නැද්ද? එන්න බෑනේ. R154 Eltec ECU කරා ඔක්කොමත් කරා 2JZ නේ බැස්සුවේ. ට්වින් ටර්බෝ සිංගල් බිග් ටර්බෝ කරලා ඩවුන් පයිප් එකකුත් දාලා ස්ක්‍රීම් ඇන්ටි ලැග් ඔක්කොම හරිනේ. සොරි ඈ. LSD කරන්න ඕනේ. පිටිපස්ස LSD කරා නම් එන්නේ කොහොමද මේ නෑ අනිවාර්යෙන් LSD කරන්නකෝ. එතකොට හරියයි ඔව් පුළුවන්. ඔව්. LSD. හරි. මම ඒකත් කරන් එන්නකෝ. නේ ඔයා කියපු ඔක්කොම ටික කරා. හරිද? මෙන්න ලොකු ගානකුත් ගියා. ඒත් තාම ඩ්‍රිෆ්ට් කරගන්න බෑනේ. ඔහොම කරලත් බැරි වුණානේ. මෙහෙම එක්කුත් තියෙන ඔය මොනවා කරත් වැඩක් නෑ ස්කිල් එක නැත්තන් ඈ. ටැලන්ට් එකයි ස්කිල් එකයි ඔය දෙකම ඕනේ ඕකට. ටැලන්ට් එකයි ස්කිල් එකයි නේ. මේ ඒක කොහෙන්ද ගන්න තියෙන්නේ?